ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන පළවෙනි ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයගොල්ලෝ එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මේ ෆෝන් එක තමයි Nokia 106 කියන බටන් ෆෝන් එක. ඔයගොල්ලන්ට මේ විදිහට මේ ෆෝන් එකේ ෆොටෝස් ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට ඔයගොල්ලන්ට මෙතන බලා ගන්න පුළුවන් මේ ෆෝන් එකේ නම තියෙනවා මේ විදිහට. එතකොට මේක 2300ක් මේක බයි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මෙහෙම පල්ලෙහාට යනකොට මෙතනදි බලා ගන්න පුළුවන් රේටින් ඇන්ඩ් රිවිව්ස් කියන තැනට ගිහිල්ලා කට්ටිය මේ ෆෝන් එක ගත්තු අය මේකට මොනවද දාලා තියෙන රිවිව්ස් කියලා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කට්ටිය දාලා තියෙනවා ෆෝන් එක හොඳයි කියලා, පෙරක් අය දාලා තියෙනවා කියන්නේ පොඩි පොඩි අඩුපාඩු තියෙනවා කියලා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ගොඩ දෙනෙක් දාලා තියෙන්නේ ෆෝන් එක හොඳයි කියලා. මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එක එක කට්ටිය ගෙන්නපු අය මේකට දාලා තියෙන ෆොටෝස්. ඔයාලට මේ ෆෝන් එක ඕඩර් කරගන්න ඕන නම් මෙතන buy now කියන බටන් එක ප්‍රෙස් කරලා ඉවරලා මෙතන නැවතත් buy now කියන බටන් එක පාර ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ වගේ ඉන්ටර්ෆේස් එකට තමයි එන්නේ. මෙතනදී ඔයගොල්ලන්ට ඩෙලිවරි කූපන් එකක් හම්බ වෙනවා. ෆ්‍රී ඩෙලිවරි කූපන් එකක්. ඊට පස්සේ එතකොට ඔයගොල්ලන්ට ෆෝන් එකේ ගානටම 2544කටම මෙන්න මේ ෆෝන් එක ඔයගොල්ලන් ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඔයගොල්ලන්ට මේ ෆෝන් එක හොඳයි කියලා හිතෙනවා නම් කැමති නම් ඕඩර් එකක් දාගන්න පුළුවන්. දැන් මං දාලා තියෙන දෙවෙනි ලින්ක් එකෙන් ආපුවාම ඔයගොල්ලන්ට මේ විදිහට Nokia 105 phone එක බලා ගන්න පුළුවන්. ඒකත් 3100 දෙනෙක් මේක මේ විදිහ බයි කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ විදිහට පල්ලෙහාට එනකොට ඒකටත් දාලා තියෙන රිවිව්ස් බලා ගන්න පුළුවන්, රේටින්ග්ස්. මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ ෆෝන් එක ගත්තු අය මොනවද දාලා තියෙන්නේ කියලා. ඕඩර් කරගන්න මෙතන buy now කියලා බටන් එකක් තියෙනවා, ඒක ටච් කරගන්න. ඊට පස්සේ නැවතත් buy now කියන එක ටච් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. මෙතනදී ෆ්‍රී ඩෙලිවරි කූපන් එකක් හම්බ වෙනවා. එතකොට ඔයගොල්ලන්ට ඒ ෆෝන් එක 2544කට මිලදී ගන්න පුළුවන්. එහෙනම් තවත් දවසක තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ෆෝන් ගැන ෆෝන් හොඳයි නම් ඔයගොල්ලන්ට කැමති නම් ඕඩර් කරගන්න පුළුවන්.